අද අපි කතා කරන්න යන්නේ ඔයාගේ ඕනිම ෆෝන් එකක් ස්ලෝ වෙලා තියෙනවා නම් ඒක නැති කරගන්න ක්‍රමයක්. ඉතින් ගොඩක් වෙලාවට ඔයාගේ ෆෝන් එකේ apps run වෙන්නේ නැත්නම් එන්නේ මොන හරි ඔයා app එකක් run කරද්දි ගොඩක් වෙලාවක් ඒක start වෙන්න ගන්නවා නම් ඒ වගේම තමයි ඔයා game play කරද්දි ගොඩක් වෙලාවට හිර වෙනවා නම් ඒ වගේම තමයි ඔයා game එක play කරද්දි කෙලින්ම close වෙලා මුලට එනවා නම් මේ වගේ ගොඩක් ප්‍රශ්න ඇති වෙනවා ඔයාගේ ෆෝන් එක slow වෙනවා නම්. ඉතින් මේ විදිහට ෆෝන් එක ස්ලෝ වෙන එක නවත්තන්න ක්‍රමයක් තමයි අද වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ. සබ්ස්ක්‍රයිබ් කරලා නැති කෙනෙක් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. මේ වගේ තාක්ෂණික වීඩියෝස් දිගටම මේ channel එකෙන් ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි බලමු කොහොමද මේ විදිහට ෆෝන් එක ස්ලෝ වෙන එක නවත්තන්නේ කියලා. මම පළවෙනි ටිප් එක විදිහට ඔයාලට මෙන්න මේක කියලා දෙන්නම්. සාමාන්‍යයෙන් ෆෝන් එකක් ඔයා ගත්ත ගමන් ෆෝන් එකටම ඩිෆෝල්ට් එන apps තියෙනවා. මේ apps ඔයා ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වුණත් ඔයාගේ ෆෝන් එකේ තියෙනවනේ. මේවා delete කරන්නත් බෑ. ඉතින් මේ apps නිසා ඔයාගේ ෆෝන් එක ස්ලෝ වෙන්න ඉඩ තියෙනවා. ඒ කියන්නේ මම උදාහරණයක් විදිහට ගන්නම් Google DU කියන application එක අපිට දීලා තියෙනවා ෆෝන් එක ගද්දින්ම. එනත් ගොඩක්ම දෙනෙක් මේ DU කියන application එක පාවිච්චි කරන්නේ නැහැ. ඒ වුණත් ඔයාගේ ෆෝන් එක ඔයා වෙන application එක run කරද්දි සාමාන්‍ය ෆෝන් එක on එකේ තියෙද්දි ඒ වගේ applications background එකේ run වෙනවා. ඉතින් මේ විදිහට background run වෙනවා කියන්නේ RAM එකෙන් කොටසක් ඒකට යනවා. එතකොට ඔයාගේ ෆෝන් එක lag වෙන්න ගන්නවා. ඉතින් මේ ප්‍රශ්නය විසඳන්න ඔයාලට පුළුවන් මේ විදිහේ apps disable කරන්න. ඒක කරන හැටි මම දැන් කියන්නම්. ඕනිම ෆෝන් එකක settings තියෙනවා. මේ settings වලට යන්න. settings වලට ගියාට පස්සේ පහළට ගියාම ඔයාලට බලන්න පුළුවන් applications කියලා ඒ වගේම තමයි storage කියලා. මේ දෙකෙන්ම ඔයාලට මේ වැඩේ කරගන්න පුළුවන්. මම දැන් storage කියන එකෙන් යන්නම්. මෙතන storage කියන එකට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් apps තියෙන section එක. ඉතින් මේකට ගියාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන applications බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක පොඩි තැන් වලින් තමයි ෆෝන් එකට වෙනස් වෙන්නේ. ඔයාලට මේ විදිහට storage කියන තැනින් හම්බුනේ නැත්නම් කෙලින්ම settings වල එළියේ තියෙන applications කියන එකේ යන්න පුළුවන්. මේ විදිහට applications වලට ගියාට පස්සේ ඔයාගේ system එකේ application උත් show වෙලා නැත්නම් show කරගන්න. එතකොට ඔයාගේ ෆෝන් එකේ දැනට තියෙන applications ඔක්කොම ටික මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. මේ applications වලින් ඔයා පාවිච්චි කරන්නේ නැති, ඒ කියන්නේ ඔයා වැඩිපුර පාවිච්චි කරන්නේ නැති applications මෙතනදී ඔයා තෝරගන්න ඕන. ඉතින් මම උදාහරණයක් විදිහට මේ විදිහට Google DU කියන application එක මම තෝරගන්නවා. දැන් මෙතන ගියට පස්සේ මෙන්න මේ විදිහට බලාගෙන බලනවා force stop disable කියලා. මෙතනදී ඔයාලට තේරෙනවා ඇති uninstall කියලා බටන් එකක් නැහැ. එතකොට මේ දෙකෙන් එකක් තමයි අපිට මොනවා හරි කරන්න පුළුවන් ඉන්නේ. මෙතනදී solution එක කියනනම් මෙතන ඔයා disable කියන එකට click කරගන්න. ඒක disable කරාට පස්සේ මේක background එකේ run වෙන එක නවතිනවා. ඉතින් මේ විදිහට පාවිච්චි කරන්නේ නැති හැම app එකක්ම වගේ මේ විදිහට disable කරන්න. එතකොට ගොඩක් speed එකක් වගේ ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට පස්සේ කාලෙක අපෝ මේ applications use කරන්න ඕන නම් ආයෙත් පුළුවන් මෙතන enable කියන එකට click කරලා මේ applications ආයෙ enable කරගන්න. මේක disable කරලා තියෙන තාක්කල් ඔයාගේ ෆෝන් එකේ මේ applications run වෙන්නේ නැහැ. ඒ නිසා RAM එකෙන් මේකට වෙනම ඉඩක් ගන්නෙ නැහැ. ඒ නිසා full RAM එකම ඔයාලට අනිත් වැඩ වලට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ෆෝන් එක speed up වෙනවා. දෙවෙනි ටිප් එක විදිහට මම ඔයාලට කියන්නේ ඔයා ගොඩක් වෙලාවට පාවිච්චි කරන ඇති විවිධ theme වර්ග. මම මේකදී අදහස් කරන්නේ ඔයාගේ ෆෝන් එකට default එන theme එක තියෙනවා. ඒ කියන්නේ home screen එක වගේ apps වල icon එක මෙන්න මේ වගේ දේවල් තමයි theme එකක් කියලා කියන්නේ. ඒතර මේ වගේ ඔයා ෆෝන් එකටම එන theme එක නැතුව වෙනම external applications download කරලා නැත්නම් ෆෝන් එකටම එන theme store එකෙන් වෙන themes download කරලා පාවිච්චි කරනවා නම් ෆෝන් එක lag වෙන්න ඉඩ තියෙනවා. සාමාන්‍යයෙන් අඩු performance තියෙන ෆෝන් එකක නම් කොහොමත් මේ වගේ themes පාවිච්චි කරන්න එපා. ඊළඟ දේ තමයි ඔයාගේ ඕනිම ෆෝන් එකක ස්ටෝරේජ් ෆුල් වුණොත් ඒකත් මේ විදිහට ෆෝන් එක ලැග් වෙන්න බලපානවා. ඒතර ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් ෆුල් වෙන්නේ නැති විදිහට තියාගන්න උත්සාහ කරන්න. ඒතර දැන් ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් ෆුල් නම් ඒකට පොඩි විසඳුමක් මම ඔයාලට කියන්නම්. ඔයා සාමාන්‍යයෙන් ෆෝන් එකේ apps පාවිච්චි කරනවානේ. මේ පාවිච්චි කරන apps වල කෑෂ් කියලා જાතියක් එකතු වෙනවා. දැන් ඔයා app එක run කරන ගානේ app එක ගොඩක් වෙලාට ඉන්න ගානේ මේ කෑෂ් data එකතු වෙන එක වැඩි වෙනවා. මේ cache data වගේ storage එකේ ඒ කියන්නේ ROM එකේ තමයි store වෙන්නේ. ඒ නිසා මේවා අපිට clear කරන්න පුළුවන්. app එකට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙන්න මේවා clear කරන්න පුළුවන්. ඉතින් මේවා clear කිරීමෙන් ඔයාගේ storage එක ඉතුරු කරගන්න හැකියාව තියෙනවා. මේකටත් ඔයා මුලින්ම මේ විදිහට settings වලට යන්න. ඊට පස්සේ storage ගියාට පස්සේ මෙතන කලින් විදිහට apps වලට යන්න පුළුවන්. මේ apps වල මගේ නම් දැන් පෙන්නනවා මේකේ size එක. ඒ කියන්නේ ඉඩ කොච්චරක් අරන් තියෙනවද කියලා තියෙන පිළිවෙලින් තමයි මේ විදිහට තියෙන්නේ. දැන් ඔයාලට කැමති app එකකට යන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා වැඩිපුර පාවිච්චි කරන apps වල තමයි වැඩිපුරම මේ cache data පිරෙන්නේ. ඔයාලට වෙන්නදී මම මේ Chrome එකට ගිහිල්ලා තියෙනවා. මෙතනදී මේ යටින් බලාගෙන බලන්න cache data ප්‍රමාණය. මේ විදිහට ගොඩක් applications වල එක එක සාමාන්‍යයෙන් ඔයාගේ ෆෝන් එකේ 1GB වුණත් පිරෙන්න පුළුවන් මේවා clear කරලා තිබ්බේ නැත්තම්. මේ දේවල් නිසාත් ෆෝන් එකේ storage පිරෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා මේවා clear cache කියලා clear කරගන්න. ඔයා කොහොමදවත්ම මේ clear data කියන එකට නම් click කරගන්න එපා. මේකට click කරොත් අනිවාර්යයෙන්ම ඔයාගේ application එක ඔයා පාවිච්චි කරපු data ටික ඔක්කොම clear වෙනවා. උදාහරණයක් විදිහට ඔයා bank app එක පාවිච්චි කරලා කියන්නකො. ඒතර ඔයා මේ විදිහට clear data කරපුවම ඔයාගේ account එකත් මේ app එකෙන් අයින් වෙනවා. ඒතර ආයෙත් පරම් මුලින් ඉඳලම username password මේ වගේ දේවල් ගහලා ආයෙ මුලින් ඉඳන් ඔයාගේ account එකට log වෙන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක අවශ්‍ය නම් විතරක් ඔයා කරන්න. clear data කරොත් ගොඩක් storage වලට ලබා ගන්න පුළුවන්. නැත්නම් clear cache විතරක් කරන්න.
මෙතනදි මම තව දෙයක් කියන්නම්. ඔයා සාමාන්‍යයෙන් වැඩිපුර යූස් කරන්නේ නැති ඇප්ලිකේෂන්ස් තියෙනවා නම් මේවා අනිවාර්යයෙන්ම ඩිලීට් කරලා තියන්න. මොකද ඔයාගේ ෆෝන් එකේ නිකන් ඇප්ලිකේෂන්ස් දානවා කියන්නේ ස්ටෝරේජ් පිරෙනවා. ඒ වගේම තමයි ඒ හැම ඇප්ලිකේෂන් එකකටම වගේ බෑග්ග්‍රවුන්ඩ් රන් වෙනවා. මම උදාහරණයක් කියන්නම්. ඔයා YouTube ඇප්ලිකේෂන් එක ඔයා දැන් මේ වෙලාවේ රන් කර ඉන්නවා නම් ඔයාගේ ෆෝන් එකේ තවත් 50 60ක් ඇප්ලිකේෂන්ස් මේ වෙලාවේ රන් වෙමින් තියෙනවා බෑග්ග්‍රවුන්ඩ් එකේ. ඒක ඔයාලට පෙන්වන්නේ නැති වුණත් බෑග්ග්‍රවුන්ඩ් එකේ රන් වෙනවා. ඉතින් මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් ඇප්ලිකේෂන්ස් රන් වෙන නිසා RAM එක ඒවටත් වෙන් කරන්න වෙන නිසා ඔයා පාවිච්චි කරන ඇප්ලිකේෂන් එක ලැග් වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා ගොඩක්ම ඔයා පාවිච්චි කරන්නේ නැති ඇප්ලිකේෂන්ස් අන්ස්ටෝල් කරලා තියන්න. ඊළඟට ඉපේ විදිහට කියන්න යන දේ තමයි ගොඩක්ම වැදගත් මේ වීඩියෝ එකේ වැදගත්ම සෙක්ෂන් එකක් වෙන්නේ. මෙතනදී ඔයාගේ ඇප්ලිකේෂන්ස් රන් වෙද්දී තියෙන ඇනිමේෂන් ස්පීඩ් එක ඊට පස්සේ ඔයාගේ ග්‍රැෆික්ස් ඒ වගේ දේවල් වෙනස් කරලා ෆෝන් එක ගොඩක්ම ස්පීඩ් කරගන්න පුළුවන්. අපි මුලින්ම මේක කරන හැටි කතා කරලා ඉමු. ඔයාලට මුලින්ම අර කලින් විදිහටම settings වලට යන්න. ඊට පස්සේ මෙතන පහළටම ගියම about phone කියලා බලා ගන්න පුළුවන්. විවිධ ෆෝන් වල එක එක විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේවා. එවනත් කොහොම හරි about phone කියන එක ඇති. about device කියලා හරි. මේකට යන්න. ඊට පස්සේ මෙතන ඔයා හොයාගන්න build number කියන එක. ඉතින් මම මෙතන මේ option එකට ගියාට පස්සේ මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා build number කියන එක. මේක උඩ ඔයා 7 සැරයක් touch කරන්න ඕනේ. මේ විදිහට 7 සැරයක් හෝ ඊට වැඩියෙන් touch කරාට පස්සේ developer options කියන එක enable වෙනවා ඔයාගේ ෆෝන් එකට. මේ developer options කියන්නේ ඔයාගේ ෆෝන් එකේ හැමදේම control වෙන්නේ මෙන්න මේ developer options කියන එකෙන්. ඉතින් ඒක නිසා මේක settings ඔයා දන්නේ නැත්නම් අනිත් settings වෙනස් කරන්න යන්න එපා. මම මේ කියන settings විතරක් වෙනස් කරගන්න. ඉතින් මේ developer options කියන එක මේ විදිහට enable වුණාට පස්සේ මම ආපහු back වෙනවා settings වල home page එකට. මෙතන ඔයාලට මුලින්ම බලාගන්න බලන් වෙනවා developer option එක මේක කොහේ හරි. එහෙම තිබ්බේ නැත්නම් advanced options වල හෝ ඒ වගේ folder එකක් ඇතුලේ තමයි තියෙන්නේ. ඉතින් මම මේ විදිහට හොයාගත්ත එක මේකට යන්න. මේකදී මම කලින් කිව්වත් වගේම වෙන settings මාරු කරන්න යන්න එපා. දැන් මෙතනදී පහළට එන්න. මේ විදිහට පහළටම ආවට පස්සේ ඔයාලට එක තැනකදී බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ ෆෝන් එකේ animation speeds වෙනස් කරන්න තැන. මෙතනදී options තුනක් බලා ගන්න පුළුවන් වෙනවා. මම දැන් මේ එකකට ක්ලික් කරනවා. මෙතනදී ඔයාලට animation speeds බලා ගන්න පුළුවන් වෙනවා 0.5 1 2 මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතනදී අඩුම එකට දාලා තියාගන්න. animation speed එක වැඩි වෙනවා කියන්නේ app එකක් run වෙන්න ගන්න වෙලාව වැඩි වෙනවා. ඒ නිසා මේක අඩුම කරලා තියාගන්න. ඔයාලට මේ ඇනිමේෂන් එකක් අවශ්‍ය නැත්නම් මේක ඕෆ් කරන්නත් පුළුවන්. එතකොට ෆෝන් එකේ ස්පීඩ් එක තවත් වැඩි වෙනවා. ඉතින් මම දැන් මේ විදිහට 0.5 කියන එකට දාලා තියාගන්නම් මේ ඇනිමේෂන් ස්පීඩ් ඔක්කොම ටික. ඉතින් මේ developer option එකට ආපු වෙලාවෙම මම තව ටිප් එකක් ඔයාලට කියලා ඉන්නම්. මෙතන තව පහළට යන්න. ඉතින් එතකොට මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා force 4x MSAA කියලා එකක්. මෙතනදී ෆෝන් එකේ graphics ගැන තමයි මේ setting එකෙන් on off කරන්න තියෙන්නේ. ඔයා සාමාන්‍යයෙන් games වැඩිපුර ගහන කෙනෙක් නම් මේ setting එක අනිවාර්යයෙන්ම on කරලා තියාගන්න. එතකොට game එකට ඔයාගේ device එකේ තියෙන graphics වලට අනුව සාමාන්‍යයෙන් high performance විදියට ලබා දෙන්න හැකියාව තියෙනවා. එතකොට ඒ play කරන game එක උනත් කිසි lag එකක් නැතුව play කරගන්නට මේකත් ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේ setting එකත් අනිවාර්යයෙන්ම on කරලා තියාගන්න. ෆෝන් එක ස්පීඩ් අප් කරගන්න තියෙන තව දෙයක් තමයි ඔයා සාමාන්‍යයෙන් Facebook ඊට පස්සේ Chrome මෙන්න මේ වගේ ටිකක් ලොකු ඇප්ලිකේෂන්ස් පාවිච්චි කරනකොට light editions පාවිච්චි කරන්න. ඉතින් light editions කියන්නේ සාමාන්‍යයෙන් අඩු performance තියෙන ෆෝන්ස් වලට හදපු එකක්. ඉතින් මම උදාහරණයක් විදිහට Facebook ඊට පස්සේ හෙලකුරු මේ වගේ ගොඩක් ඇප්ලිකේෂන්ස් වලට මේනකොට light edition ඇවිල්ලා තියෙනවා. ඔයාලට Play Store එකේ සාමාන්‍යයෙන් search කරලා හොයාගන්න පුළුවන් Facebook එකේ light නම් Facebook light කියලා search කරපුවම එනවා. ඉතින් මේ විදිහට හැම ඇප්ලිකේෂන් එකකම ගොඩක් ඒ වගේ lights editions පාවිච්චි කරනීමෙන් ගොඩක්ම හොඳ ස්පීඩ් එකක් ෆෝන් එකට ලබා ගන්න පුළුවන්. මොකද ඔරිජිනල් ඇප්ලිකේෂන් එකේදී සාමාන්‍යයෙන් ඒකේ requirements අනුව storage capacity එකක් අවශ්‍ය වෙනවා. ඒනත් මේකදී එහෙම නැහැ. ඒ නිසා ඊළඟ ටිප් එක විදිහට මම ඔයාලට කියන්නේ ඇප්ලිකේෂන්ස් වල light edition එක පාවිච්චි කරන්න. ඉතින් අද වීඩියෝ එක ගොඩක්ම දික් වෙන නිසා මම මේ ටිප්ස් ටික විතරක් කියන්නම්. ඉතින් මේ එක දෙයක්වත් ඔයාලට හරියන්නේ නැත්නම් ගොඩක් වෙලාවට ඔයාලට කරන්න තියෙන්නේ ෆෝන් එක රීසෙට් කරන එක. ඉතින් ෆෝන් එක රීසෙට් කරනවා කියලා කියන්නේ ෆෝන් එකේ තියෙන හැමදේම අයින් වෙනවා. ඒකලා සිස්ටම් එකට ඒ කියන්නේ ෆෝන් එක ගද්දි ආපු දේවල් විතරක් ෆෝන් එකේ තියෙන විදිහට. ඉතින් මේ විදිහට අවශ්‍ය නම් විතරක් කරන්න මම රීසෙට් කරන හැටිත් ඔයාලට මේ ගමන්ම කියලා ඉන්නම්. ඔයාලට settings වලට යන්න පුළුවන්. settings වල පහළට ගියාට පස්සේ additional settings බලා ගන්න පුළුවන් වෙනවා. මේකට ගියාට පස්සේ යටිමේ තියෙනවා අදාළ option එක. මේකට යන්න. එතකොට මෙතනදී ඔයාලට ෆෝන් එක රීසෙට් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ විදිහට මම ආයෙත් මතක් කරනවා රීසෙට් කරොත් ෆෝන් එකේ ඔයා දාපු හැමදේම නැති වෙනවා. photos, files, applications මේ හැමදේම නැති වෙලා ෆෝන් එකේ default ආපු ටික විතරක් ඉතිරි වෙනවා. ඉතින් අද වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ tips. ඉතින් මේ tips ඔයා කරලා ෆෝන් එක speed up කරගත්තා නම් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න වීඩියෝ එකට. ඒකම තමයි වීඩියෝ එක like කරන්න, share කරන්න, අනිවාර්යයෙන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ගැන වගේ අදහස පල්ලෙහා comment section එකේ දාන්න. අනිත් viewers ලටත් ඒක ගොඩක් වැදගත් වෙයි. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් තවත් මේ වගේ interesting මාතෘකාවක් එක්ක හමු වෙමු.
සුබදසක්.